Bellum Gala System Mega Vinaskaramu Amali Aibon Rangana Aibon Subudasanak Subudasanak Punchi Darwek Kiyala Kiyanne Gedarakata Vasanawak E Wagema Gedara Thiyena Lokuma Sampatha Gedara Vitarak Neme Pawulama Sampatha Watnama Deya Pawula Vitarak Neme Gamema Punchi Daruwa Kiyala Kiyanne Ape Gamaya Wenna Puluwan නැත්තම් අපේ පළාත වෙන්න පුළුවන් රටේ වෙන්න පුළුවන් මුළු ලෝකෙම වටිනාම සම්පත වෙන්නේ පුංචි දරුවෝ. ඔව් රංගන කිව්වා වගේම දරුවෝ කියන්නේ සම්පතක්. දරුවන්ට මේ අර කෙනෙක්ගේ දිහා වෛරයෙන් බලන්න තරහින් බලන්න තේරුමක් නැහැ. හරිම සුන්දර විදියට පාසල් කාලය වේවා ඊට කුඩා කාලයේදී දරුවෝ දෙමව්පියන් එක්ක යාළුවන් එක්ක හරි හුරතලෙන් තමයි කාලය ගෙවන්නේ. තරම්ම දරුවන් සුන්දරයි. ඔව් පුංචි ළමයි මල් වගේ කියලානේ කියන්නේ. පුංචි ළමයි ඒ තරම් සුන්දරයි. අපි හැම කෙනෙකුටම මේ වැඩසටහන අහන හැම කෙනෙකුටම පුංචි කාලයක් තිබුණා. ඒ සුන්දර කාලයට යන්න පුළුවන් කොච්චර මේ යන්න පුළුවන් නම් ආයේ වතාවක් කොච්චර හොඳද කියලා හිතන අවස්ථාවල් බොහෝමයක් තියෙන්න පුළුවන්. හැබැයි අපි දකිනවා දැන් වර්තමානයේ ඉන්න පුංචි දරුවෝ අපි එදා ගත කරපු පුංචි කාලේ ගත කරන වඩා බොහෝ වෙනස් විදිහට ගත කරන්නේ. දැන් සාමාන්‍යයෙන් නම් දැනට නිතර නිතර කියවෙන කාරණාවක් තමයි ඉස්සර වෙල්ලිපනැල්ලේ ඇලේ දොලේ පැනලා නාපු සෙල්ලම් කරපු දරුවන්ට දැන් ඒ ඉඩ කඩ තියෙන්නේ බොහෝ දුරට අන්තර්ජාලය හෝ නැත්නම් වෙනත් වේදිකා अनागते रटत मुनतर मेडदायक पुज्जल बिहेवन कारण हरियट हदुरागन पुलवांगे पुंची दवसे पुंची काल क्रियाकार हर इतनेसा अब मे पुंची दर्वांगे क्रियाकार नितर नितर दखीन लभिनता रियलिटी वेदिकाव मे समान बिट रूपवाहिनीतरेवेन्न पुलवन गोल निधुलेवेन्न पुलवन विनत् विविध अवकाश अंतुले रियलिटी वेडसटहन क्रियात्मक वेमिन तिबेन कालयक मेक ओ मे रियलिटी वेडसटहन अपे रटे आरंभ वेन्न कलिन अपि दन्नवा मे अपे रट समीपेम तियेन इंडिया अपे रियलिटी वेडसटहन वलट मे श्रीलांकिकयन्गे वेडि अवधानयक् तिबुना ए विथरक् ने विदेश विविध रटवल वल बोहो रटवल वल मे लमयिन संबंधयेन निर्माणयुनु रियलिटी वेडसटहन तिबुन मेवयिन दक्षयिन बिहि उना सह मे अयव अपे रटे सम වෙලාවට අනුකරණය කරන්න ගත්ත ඒ දරුවන්ගේ හැකියා දැන් බො ගොඩක් වෙලාවට ඉස්සර මේ විද්‍යුත් තැටි එහෙම විකුණනකොට ගොඩක්ම මිලදී ගැනීම කළෙත් මේ දරුවන්ගේ හැකියා තියෙන විවිධ රටවල විශේෂයෙන්ම ඉන්දියාව වගේ රටවල මේ රියැලිටි වැඩසටහන් වල සහභාගී වුණු දරුවන්ගේ විද්‍යුත් තැටි ඔව් දරුවන්ගේ දක්ෂතාවයන් වලට අපි හැම කෙනෙක්ම කැමතියි ඒ කැමැත්ත නිසාම රියැලිටි වැඩසටහන් වලට ලොකු ඉල්ලුමක් පහුගිය කාලේ ඇති වෙලා තිබෙනවා ඒ ඇතුළෙමත් එක්ක තවත් සිදුවීමක් පෞගේ දවස්වල වාර්තා වුණා මේ රියැලිටි වැඩසටහනකට සම්බන්ධ පුජ්‍යලේ ඔහු ගුරුවරයෙක් ලෙස කටයුතු කරන අවස්ථාවල තිබුණා ළමා අපයෝජනයක් සිද්ධ වීමක් වුණා ඒ සිද්ධිය නිසා දැන් මේ රියැලිටි වැඩසටහන් සහ මුලින්ම නතර කළ යුතුද කියලා සමාජීය කතිකාවතක් අන්තර්ජාලය තුළ නිර්මාණය වෙලා තිබුණා ඉතින් ඒ පිළිබඳවයි අද අපි මේ කතා බහ පටන් ගන්නෙ මාධ්‍යවේදී ගයාන් ගාල්ලගේගෙන් ලංකාවේ ළමා ප්‍රයෝජන සම්බන්ධව මම එක පැත්තකින් මේ පීරිට වැඩසටහන සම්බන්ධයෙන් ගොනු කරන එක එක පැත්තකින් මම අනුමත කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ සිද්ධිය මේ ළමා ප්‍රයෝජන කියන එක මේ පීරිට වැඩසටහන කියන කාරණේ එන්නේ මම මේ ගුරුවරයෙක් සම්බන්ධ සිද්ධියක් එක්ක. හැබැයි ඊට කලින්නම් අපි අදහසක් තිබ්බා මේ වල නියාමයක් අවශ්‍යයි කියන කාරණේ තිබ්බා. ලෝකේ අපි දැක්කොත් එන්නේ ඇමරිකාව, යාව වගේ රටවල් වල අපි දැක්කත් ළමයි Taman කිසුන කාර්ය තිබ්බා. औुदे පහළ දක්වා ඕනෑකෙන් දරුවෙක් ඇයිසත් පිළිගන්න අවශ්‍යතාවයක් තියෙනවා. හැබැයි ළමා රක්ෂණ අධිකාරියනි විරිස්තෝ සඳහා සමානව යොදාගන්නේ අවුරුදු 13න් කාලකට. ඒකෝ 13යි 18යි අතර ඉන්න දරුවෝ නෙමෙයි අපි. දැන් අමාලේ ලංකාවේ
සැලකෙන්නේ ළමයින් කියන කොටස වයස අවුරුදු 18ට අඩු සීමාව ඇතුලේ. ඒ වගේම ජාත්‍යන්තරය ගත්තාම පස්සේ සමහරවිට අවුරුදු 16 සීමාව සමහර තැන්වලදී මේ නීති පද්ධතිය තුළ ජාතික සහ ජාත්‍යන්තර නීති රාමුව තුළදී කිසියම් ආකාරයක වෙනස් වෙනවා. හැබැයි ළමයා කියන එක පොදුවේ නිර්වචනය කරගත්තට පස්සේ මේ වැඩිහිටියෙක්ගේ ආධාර අනුබලයේ සහයෝගයේ ආරක්ෂාව මැද ජීවත් වෙන්න සිද්ධ වෙන කෙනා ළමයාය කියලා සරලව අපි හඳුනාගත්තොත් කෙසේ වෙතත් මේ ළමයා කියන කෙනාට තනිව සමාජය තුළ ජීවත් වෙන්න තියෙන ඉඩාවකාශයන් බොහෝ දුරට අඩුයි. ඒ ඔහු මේ සමාජගත වෙමින් පවතින කාලයක් නිසා. හැබැයි මේ කාලය තුළදී අපි දන්නවා මේ විවිධ අවස්ථාවන්වලදී අපිට ප්‍රවෘත්ති වලින් අනාවරණය වෙනවා. මේ ළමයින්ව විවිධාකාරයේ ළමා හිංසනයට ලක් වෙච්ච අවස්ථාවල්, ඒ වගේ ළමා අපයෝජනයට ලක් වෙච්ච අවස්ථාවන් සහ ළමා අපචාරයට ලක් වෙච්ච අවස්ථාවන්. දැන් මේ හැමතිස්සෙම මේ ළමයින් සම්බන්ධයෙන් වෙන අපරාධයක්මද කියලා එකපාරම නිශ්චිත කරන්න බෑ. ඒ මොකද මේක මානසික පීඩාවක් වෙන්න පුළුවන් ළමයෙකුට, නැත්නම් මේක ශාරීරික හිංසනයක් වෙන්න පුළුවන්. විවිධාකාරයේ හිංසනයන් සිද්ධ වෙන්න පුළුවන්. හැබැයි මේ දේවල් මාධ්‍ය තුල පළ වුණත් මේවා මාධ්‍යයට වාර්තා වෙන්නේ කීයෙන් කීයක්ද? දැන් තමන් දරුවෙකුට කිසියම් ආකාරයක සිදුවීමක් වුණොත් එය තවත් කෙනෙකුට නොපවසා හිටියොත්, නැත්නම් සංගවාගෙන හිටියොත් එහෙම එතනින් එහාට ඒක එළියට එන්නේ නැහැ. ඒ තවත් කෙනෙකුට කිව්වොත් එහෙම ඒ කෙනාගෙන් මේ සිතනකට යොමු කරේ නැත්නම් ඒ දේවල් ටිකත් මේ මාධ්‍යයට අවිල්ල හෝ රටතුලට අනාවරණය වෙන්නේ නැහැ. ඒ කෙනා පවුල, ඒ දරුවා පවුල කෙනෙකුට කිව්වොත් එහෙම එතනින් නතර වෙන්න පුළුවන්. එහෙම නැතුව හැබැයි මේ සමාජයට එන්නේ වාර්තා වෙන්නේ තොරතුරු කීයෙන් කීයක්ද? ඒ නිසා සැඟවුණු දේවල් කොච්චර තිබෙන්න පුළුවන්ද මේ ළමා ලෝකය විනාශ කරන්න ඉන්න සමහර පොජ්ජලෙන්ගේ ක්‍රියාකාරකම් ගැන අපි අනාවරණය කරන්න උන්සහ මේ ළමයින්ව ආරක්ෂා කරගන්න රාජ්‍ය ආයතන කිහිපයක් තියෙනවා. විශේෂයෙන්ම ජාතික ළමා ආරක්ෂණ අධිකාරිය වගේ ආයතනයන් තවදුරටත් මේ පිළිබඳව මොන වගේ ක්‍රියාත්මක වෙන්න ඕනද කියන සාකච්ඡාවයි අපි ඉදිරියට කරන්න හදන්නේ. ඔව්, දැන් රංගන කිව්වා වගේම දරුවන්ට වෙන විවිධ සිදුවීම් සැඟවීමකට ලක් වෙනවා. හේතුව දැන් දරුවන්ට තේරුමක් නැහැ මේ ගැන. එහිදී දරුවන් කොයි වෙලාවක හෝ තමන්ට යම් කරදරයක් වුණාම මේ දේවල් සංගවන. මොකද ඒ අයට සමාජය ගැන දැනුමක් නැහැ. ඔබ හිතන්න ඔබ බස් එකේ යනවා නම්, අපිව අහගෙන යනවා නම් බස් එකකදී, එහෙම නැත්නම් පොදු මගී ප්‍රවාහන සේවාවලදී දරුවන්ට කොතරම් හිරිහැර වෙනවද? ඒක කායිකව හෝ වේවා මානසිකව හෝ වේවා හෝ වේවා මේ හැම අවස්ථාවකදීම දරුවන් යම් විදියකට මානසික කඩාවැටීමක් ලක් වෙනවා. නමුත් සමහර අවස්ථාවන් වල තියෙන කාලය ගැටලුව සහ දෙමව්පියන්ගේ කාර්යබහුලත්වයත් එක්ක දෙමව්පියන්ගිනුත් දරුවන් මගහැරි යනවා. දරුවන් ගැන කතා කරලා දැන් වෙනදනම් කෑම මේසෙකට ආවම හවසට ගමක වුණා නම් හෝ අතීතයට ගියොතින් දරුවොත් එක්ක කතා බහ කරනවා. මොකක්ද දුවේ අද උනේ, මොකක්ද පුතේ අද උනේ කියන ප්‍රශ්න අහන්න වෙලාවක් තිබුණා. ඒකට වෙලාව වෙන් කරා. හැබැයි ප්‍රශ්නය අද එහෙමත් වෙලාවක් තියෙනවද? ඔව්, අමාලි දුවද පුතාද කියලත් නැහැ. මේ අපචාර කරන උදවියට නැත්නම් මේ ළමයින්ට හිරිහැර කරන උදවියට දුවද පුතාද කියන දේ වැදගත් වෙන්නේ නැහැ. ඉස්සල්ලාම් කියන්නේ දුවෙක් නම් තමයි ගොඩක් පරිස්සම් කරන්න ඕනේ කියලා. දුව විතරක් නෙවෙයි අමාලි, පුතාලත් එහෙමම තමයි. දැන් ඉතින් මේ පහුගිය දවස්වල සමාජයේ ලොකු කතාබහක් ලක් වුණා. මේ රියැලිටි වැඩසටහනක සහභාගී වෙච්ච දරුවෙක්ව මේ අදාළ රියැලිටි වැඩසටහනට සම්බන්ධව කටයුතු කරපු පුජ්‍යලෙක් විසින් අපයෝජනයකට ලක් වුණාය කියලා සිදුවීමක්. එහිදී විවිධ පාර්ශ්වයන්ට විවිධාකාරයේ චෝදනාවල් එල්ලුණා. මේ මාධ්‍ය ආයතනයෙන් කළොත් තමයි මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ. අද විවිධාකාර, මොකද ලංකාවේ ගත්තාම පස්සේ රාජ්‍ය පෞද්ගලික ගුවන්විදුලි රූපවාහිනී බොහෝ ආයතනවල විවිධාකාරයේ ළමුන් මුල් කරගත්තු රියැලිටි වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ සිදුවීමත් එක්ක අපි කතා කරා අපේ සහෝදර මාධ්‍ය ආයතනක් වෙන දෙරණ මාධ්‍යාලයේ උපසභාපතිවරයා ලක්ෂිර වික්‍රමගේ මහත්මයාට මේ කාරණාව පිළිබඳව කතා කරන්න. ඒ කියන පුද්ගලයා නොඑක් වේශයෙන් ගිහිල්ලා දැන් අපේ ඇතුලේ වැඩ කරපු කෙනෙක් නෙවෙයි. ඒ එහෙම දැන් කතාව යව්වේ නෑ පළවෙනි කතාව. ඒ නොඑක් වේශයෙන් කියලා මම දන්නවා. ඔය ප්‍රසිද්ධ ළමයි, ප්‍රසිද්ධ පිරිමි ළමයි ඉන්නවාද? චිත්‍රපටි වලින් ප්‍රසිද්ධ වෙනවා, සිනමාත්‍ය වලින් ප්‍රසිද්ධ වෙනවා, එතකොට ලියෙට්ටි ෂෝ වලින් ප්‍රසිද්ධ වෙනවා. ඒ ළමයි පස්සෙන් ගිහිල්ලා තියෙනවා. එයා ගිහිල්ලා දෙමව්පියෝ යාළු කරගෙන එහෙම කරලා ගිහිල්ලා මේවා කරලා තියෙනවා. ඉතින් එයා ඊට පස්සේ වැඩිපුරම ළමයි හොයලා දෙන්නේ එයාගේ ඉංග්‍රීසි පන්තිය. එතකොට ඉංග්‍රීසි පන්තිත් නවත්තන්න යනවාද? හරිද? එතකොට දැන් ඉස්කෝලවල මුරකාරයෝ කොහොම කරලා හොයලා තියෙනවද? ඉස්කෝල වහනවද? නෑ. එතකොට අනිත් එක මේක රියැලිටි ළමාලිය රියැලිටි කියන්නේ ලෝකේ ඕන තරම් හැමතැනම තියෙනවා. මේ අපි ඇත්තටම කතාවක් ඉන්නේ යුගයේදී දැන් YouTube එකේ ආරෙමනේ මේ දේවල් ජනප්‍රිය වෙන්නේ. ඒ කාලේ මල්වත්ත පාරේ CDV කිනෙනවා ජනප්‍රියම ඒ කාලේ යන ජනප්‍රියම වැඩේ. එතකොට මල්වත්ත පාරේ CDV කිනුනේ ඒ අම්පතනන්න කලින් ඉන්දියාවේ ළමා රියැලිටි තරඟයක
ළමා ගායකයෙක්ගේ CD තමයි සම්මේස් කියන ළමා ගායකයාගේ CD තමයි විකිණුනේ වැඩිපුරම. ඒකට ලංකාවේ ජනප්‍රිය වුණේ ඉන්දියාවේ පොඩි ළමයි. අතරත් FB එකේ බලන්න පිටරටවල පොඩි ළමයි රියැලිටි දැන් වොයිස් ජූනියර් කියලා එකක් තියෙනවා. ඒ වගේ පිටරටවල පොඩි ළමයින්ට රියැලිටි ෂෝස් ගායන කරන්න තියෙනවා. හරිද? අපේ ටෙලිවිෂන් එකේ ඉස්සෙල්ලත් තිබ්බා. ටෙලිවිෂන් එකෙන් කරන්නේ ඒක පෙන්නන්නේ නැහැ. ඒකට ගායන තරගදී නෝ නැතුන් තරගදී නෝ පිටරටවල පොඩි අන්තිමට ඔය කියන්න හදන්නේ පිටරටවල පොඩි ළමයි කරාට කමක් නැහැ. ඒගොල්ලන්ට තියෙන චාන්ස් එක ළමයි ලංකාවේ ළමයින්ට නැති කරන්නේ. ඒකනේ කියන්නේ. අපේ ලංකාවේ දරුවන්ට ඒ හදලා තියෙන වේදිකාව හැදෙන ගොඩනැංගෙන වේදිකාව දරුවන්ට අත්‍යවශ්‍යයි. දැන් අමාලි මේ අපි නිකම් පුවත්පතක් ගත්තොත් එහෙම නැත්නම් කිසියම් ජනමාධ්‍යයක වාර්තා වෙන ප්‍රවෘත්තියක් ගත්තොත් එහෙම මේ දේවල් ටික මේ රියැලිටි වැඩසටහන් තුළට සහභාගී වෙච්ච දරුවෝ පමණක් නොවේ සමස්තයක් විදිහට ළමා අපචාරයන්ට ලක් වෙලා තිබෙනවා. අනිවාර්යයෙන්. දැන් විවිධ සිදුවීම් වලදී අපි දකිනවා පාසලට ගියාම පස්සේ පාසලේ දුව කිසියම් කෙනෙක්ගේ පාර්ශවයෙන් ගෙන්න පුළුවන්. නැත්නම් පෞද්ගලික උපකාර පන්තිරේ ගියාද පස්සේ ටියුෂන් පන්ති ඒකාගෙන් හති ඕ වෙන්න පුළුවන්. සමහර වෙලාවට බස් එකේදී වෙන්න පුළුවන්. මගතොට දෙන්න සමහර වෙලාවට තමන්ගේ ගෙදර ඇතුලේ තමන්ගේ පවුලේ හිතවතුන්ගෙන් සමහර වෙලාවට තමන්ගේ පියාගෙන් හෝ සහෝදරයාගෙන් හෝ විවිධාකාර මේ දැන් එහෙම ටියුෂන් පන්තියේදී මේ අපචාර සිද්ධ වෙනවා කියලා ටියුෂන් පන්ති නතර කරනවාද නැත්නම් බස් රථයේදී මේ වෙනවා කියලා බස් රථ තහනම් කරනවාද රටේ. ඉතින් තහනම් කිරීමට එහා ගිය වැදගත්ම දේ වෙන්නේ මේ දේවල් පිළිබඳව විධිමත් නියාමනයක් අත්‍යවශ්‍යයි කියන සාකච්ඡාවයි අපි මේ ගොඩනඟමින් ඉන්නේ. ඔව්. රංගන කෙසේ හෝ මේ පිළිබඳව අද දවසේ අපි කතා කිරීමේදී ඊයේ දවසේ අපි net fm බැලුම් ගල අපේ Facebook පිටුවට ඔබේ අදහස් වලට ඉඩකඩ වෙන් කරන් අමතක කරේ නැහැ. ඒ නිසාම අපි පෝස්ට්ුවක් පළ කරනවා ළමා අපචාර නැවතීමට රූපවාහිනී රියැලිටි වැඩසටහන් වාරණය සුදුසුද. ඒ යටින් ඔබට පුළුවන්කම තිබුණා කමෙන්ට් කරන්න. අපි තෝරගන්නවා මේ වෙලාවේ ඒ සඳහා අපිට කමෙන්ට් කරපු තැක කමෙන්ටුවක්. බොහෝ අය අදහස් පළ කරලා තියෙනවා. ඔබට දැනුත් පුළුවන් මේ සඳහා කමෙන්ට් කරන්න. අපි තෝරගන්නවා ලක්ෂ්මීද සිල්වා මහත්මිය ඉදිරිපත් කරපු කමෙන්ට් එක. එතුමිය කියනවා මෙන්න මේ විදියට රියැලිටි වැඩසටහන් වරදක් නැහැ. දරුවෙකුට ඉදිරියට යන්න අවස්ථාව ලැබෙනවා. නමුත් මේ ළමුන්ට සුදුසු සහ සංවර බවකින් කරනවා නම් ගොඩක් හොඳයි. මෙවන් රියැලිටි සංදර්ශන වලින් වෙන්නේ ළමා මනස විකෘති කිරීම සහ අනවශ්‍ය ආකාරයට දරුවන් එක්ස්පෝස් කිරීම පමණයි. ඒ වගේම බ්‍රින්ට් අහමඩ් පවසනවා ළමාකම හරිම සුන්දරයි. දැන් ගොඩක් ළමයින් ගාව ළමාකමක් නැහැ. රියැලිටි ෂෝ හොඳයි ළමයින්ට සුදුසු විදියට කළා නම්. මේ විදිහ විවිධාකාර අදහස් තියෙනවා මෙහි. අපි අදහස් වලට යමු. ඊට කලින් මාධ්‍ය විද්‍යායන් ගාල්ලගේට ඉඩ දෙමු. අපිට තියෙන ප්‍රශ්නේ මේ දරුවන් සම්බන්ධව ගන්නකොට මේ 13 වයසද කියන කාරණේ මම නෙමෙයි අපි අදාළ අපි අත්හදන්න බෑනේ. කියන 18 15 කියලා දෙනා මේකට අයත් වෙන්න ඕනේ. ඒ වගේම අපි කියන යෝජනා තමයි මේ වයස් කාණ්ඩ කරලා මේ වයස් වලට සීමා පනවලා මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. රීලෙවට තරම් සම්බන්ධ. ඒ කියන්නේ අපේ යෝජනාව තමයි ළමා ආරක්ෂණ අධිකාරිය නියත වශයෙන් වැඩිහත් වෙන්න ඕනේ යම් කිසි නාලිකාවක නිරීක්ෂණ ස්ථානක් කරනවා. මේ අපි අර ඉස්සර රේඩියෝ ලයිසන් ගන්නවා වගේ රේඩියෝ ගින තියන අපි කියන්නේ ඒ සඳහා සම්බන්ධ ලයිසන් එකක් තියෙනවා. අන්න ඒ වගේ ලයිසන් එකක් දෙන්න ඕනේ මේ වැඩසටහන් කරනකොට. ඒක කවුද මේක නිෂ්පාදක? කවුද මේක ස්පොන්සර් කළා? ඒතකොට මේක ස්ථානිකාය ප්‍රධානිය, වැඩසටහන් අධ්‍යක්ෂක මේ යෝජනාව මේකට වැඩිලා ඉන්නවා. මෙහෙම වැදුනහම පස්සේ ඒ නාලිකාව සම්පූර්ණයෙන් ඒ දරුවගන්නේ කෙනින්ම ඕනේ. අපි අතර තියෙනවා සම්පාදකගේ සිද්ධි කරලා ඒ ළමයි ඉබේට එනකොට Facebook එකේ නැති වෙන්න ගහනවා ඒ ළමයි. ඒකෝ කවුද ඒවිදින් පිළිගන්නේ? පිළිගන්නේ මේ රටේ ඉන්න සාමාන්‍ය ජනතාව. හැබැයි කිම නාලිකාවක් ඒ තවන්ගේ දරුවෙක් නේද කියන තැනදී එන්නේ නැහැ. දැන් අපි රූපවාහිනී දිහා බලනකොට නැත්තම් වෙනත් ළමයෙක්ගේ දක්ෂතාවයක් දරුවෙක් වේදිකාවෘතිය ඔහුගේ දක්ෂතාවයන් ඉදිරිපත් කරනකොට අනේ පුංචි දරු පැටියා නේ කියලා හැම කෙනෙක් බොහොම ආදරයෙන් ඒ දරුවන්ව වැළඳ ගන්නවා. නැත්තම් ඒක ශාරීරික වෙන්න පුළුවන්, සිතින් වෙන්න පුළුවන්. හැබැයි එහෙම බොහෝ පිරිසක් ඉන්න සමාජය තුළ මේ දරුවන් විදිහා කාමාතුරව බලන, එහෙම නැත්නම් මේ දරුවන්ගෙන් අයුතු ප්‍රයෝජනයක් ලබා ගන්න බලාපොරොත්තු වෙන බලන උදවියත් මේ අතර එක්කෙනෙක් දෙන්නෙක් ඉන්නවා. ඒ නිසා නිශ්චිතව කියන්න බෑ මෙන්න මෙයා තමයි ඒ කෙනා කියලා කාටවත් කලින් හඳුනා ගන්න අමාරුයි. වැඩිහිටියෙකුටත් එකපාර අමාරු වෙන්න පුළුවන්. ඒ නිසා දරුවාම ආරක්ෂා කර ගැනීම දෙමාපියන්ගේ වැඩිහිටියන්ගේ සහ මේ බාහිර සමාජයත් එක්ක විවිධ ක්‍රියාකාරකම් වලට දරුවා යොමු වුණාට පස්සේ ඒ සියලු පාර්ශ්වයන්ගේ වගකීමක්. ඒ වගේම රාජ්‍ය නියාමනය කරන ආයතන ප්‍රධාන ආයතනවල ළමා ආරක්ෂණ අධිකාරිය දැන් මේ වෙලාවේදී වයස අවුරුදු 13ට
අඩු ළමයින්ව මේ රියැලිටි වේදිකාවන් වලට ගෙනේම තහනම් කරන්නේ යෝජනාවක් ගේනවා කියලා කතා බහක් තිබෙන නිසානේ මේ සාකච්ඡාව තවදුරටත් අපි යන තීරණය කළේ. ඒ නිසා අපි යෝජනා කරනවා තවදුරටත් මේ සඳහා තහනම් කිරීම වලින් වලට යන්නේ නැතිව නමුත් නියාමනයක් කිරීම ඉතාමත්ම අත්‍යවශ්‍ය කාරණාවක් කියලා. රංගන ඒ වගේමයි දැන් ගොඩක් වෙලාවට වෙලා තියෙන්නේ තව කෙනෙක්ගේ දරුවෙක් කියන දේ හිතාගෙන එක තමන්ගේ දරුවට උනේ නැති නිසා ඒ කෙනා හැම වෙලාවෙම හිතනවා මේ මගේ දරුව නෙමෙයි කියලා. හැබැයි ඒ දේ තමන්ගේ දරුවට උනා නම් අනේ මගේ දරුව කෙන හැංගීම ඒ කෙනාට ඇති වෙන්න පුළුවන්. හැබැයි අපි මේ වෙලාවේ කරන්න ඕන හැම දරුවෙක්ම තමන්ගේ දරුව කියලා හිතාගෙන ඒ විදිහට වරදක් දැක්කම කියලා දෙනවා වගේ යමක් කරන්න කලින් ආකල්ප මිය වශයෙන් ඔබ හිතන්න මේ ඉන්නේ ඔබේ දරුව කියලා. අපි ඔබට ඉඩකඩ වෙන් කරනවා මේ විරාමයේ අතරතුර අපිත් එක්ක කතා කරන්න. කතා කරන්න 0112255 आयतने මෙන්න මෙන්න මේ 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 නීති පිළිපදින්නවා එහෙම නොකරන යම් කිසි දෙයක් තියනොත් වහා මේ සම්බන්ධව එතකොට නීති ක්‍රියාත්මක කරනවා. එතකොට මහජනතාවට ප්‍රශ්නකුත් නැහැ. දෙමාපියන්ට ප්‍රශ්නකුත් නැහැ. දරුවා සම්බන්ධ ආරක්ෂිතයි. ළම ආරක්ෂණ අධිකාරිය සහ ආයතනයේ නාලිකාව අතර තව මේ සම්බන්ධ ගොඩනගගෙන. ඒක නොකර මේ වයස් සීමා සම්බන්ධ දින තරක අපි ඇත්තටම සාහිව මේ තීරණකට පිළිගන්නේ නැහැ. ළමා අපචාර පාලනය කිරීමට ලංකාවේ ක්‍රියාත්මක වන රූපවාහිනී ගුවන්විදුලි රියැලිටි වැඩසටහන් තහනම් කිරීම කළ යුතුයි කියලා විවිධ ආකාරයේ යෝජනාවන් එනවා. ඒ වගේම වයස අවුරුදු 13ට අඩු දරුවන් මේ සඳහා යොදා ගන්න එපා කියලා සමාජ මාධ්‍ය විවිධ අවස්ථාවන් වල කතා බහ කරනවා. මේ කාරණාත් එක්ක ඇත්තටම ළමා ආරක්ෂණ අධිකාරිය මේ ළමයින්ගේ රියැලිටි වැඩසටහන් සහ මුලින්ම නතර කළ යුතුද? එහෙම නැත්නම් ඒ දේවල් නියාමනය කළොත් එහෙනම් මේ අපේ දරුවන්ව ආරක්ෂා කරගන්න පුළුවන් වේද? ඒ වගේම මේ රියැලිටි වැඩසටහන් හරහා දරුවන්ගේ දක්ෂතා ටික උපනම්වන්න වැඩදියුණු කරගන්න ඉදිරි ප්‍රස්තාවක් සැලසෙවිද කියන කාරණාවයි අපි අද netfm බැලුම්ගලින් සාකච්ඡා කරමින් ඉන්නේ. අපිට දැන් මේ කතාබහේ ඉතාමත් වැදගත් වන ආයතනයක් තමයි මේ ළමයින්ගේ ආරක්ෂා පිළිබඳව කතා කළ මාමාලි ජාතික ළමා ආරක්ෂණ අධිකාරිය. ඒ සභාපතිවරයා මුද්ද විතරණ මතිරුණ මහත්මියත් එක්ක අපි කතා කළා. මේ දරුවන් සම්බන්ධයෙන් මේ වයස අවුරුදු 13ට අඩු සීමාවන් පනවනවාද වයස අවුරුදු 18ට අඩු සීමාවන් පනවනවාද මොකක්ද ගේනා උ නීතිය කියලා අහන්න. මතුවලා තියෙන ප්‍රධානතම කාරණාව තමයි මේ සම්බන්ධයෙන් මේ අවුරුදු 13ට අඩු දරුවන් සහභාගී වන රියැලිටි වැඩසටහන සම්බන්ධයෙන් යම් තහනමක් පනවන්න ඔබතුමාලා යම් සූදානමක් තීරණයක් අරන් තිබෙනවා කියලා. නැහැ, ඒත් වශයෙන්ම එහෙම වයස අවුරුදු 13 කියලා වයසක් අපි කතා කරලා නැහැ. නමුත් ඔබ දන්නවා මේ රියැලිටි වැඩසටහන් වලින් ජයග්‍රහණය කරන ළමයින් අවසානයේ आहार पान विलंदा අම්මල තාත්තල තමයි දරුවන් මේ දේවල් වල යොමු කරන්නේ. මොකද අම්මල තාත්තලත් කැමති තමන්ගේ දරුව මෙන්න රූපවාහිනී තිරයේ ඉන්නවා. මේ අපේ දරුවා මෙන්න මේ තරගයෙන් ජයග්‍රහණය කරන තත් අපේ දක්ෂතාවන් ටික මෙන්න මේ වේදිකාව තුල පෙන්눔 කරනවා කියන එක දෙමෝපියෝ දකින්න කැමති. ඒ නිසා මේ දෙමෝපියන්ගේ බලාපොරොත්තුවක් තියෙනවා දරුවන්ව ඉදිරියට ගෙනියන්න. ඉතින් දරුවන්ගේ දක්ෂතාවන් ටික උපනංවන්න මේ රියැලිටි වැඩසටහන් වලට දරුවන්ව යවන්න තියෙන කැමැත්ත වගේම ඊට වඩා වගකීමක් තියෙනවා දෙමෝපියන්ට දරුවන්ගේ ආරක්ෂාව ගැන සොයා බලන්න. ඊට අවශේෂව ඊට පරිබාහිරව තමත් මේ අදාළ රියැලිටි වැඩසටහන කරන ආයතනය වෙන්න පුළුවන්. සමස්ත සමාජයේම ලොකු වගකීමක් තියෙනවා මේ දරුවා මගේ දරුවෙක් අපේ දරුවෙක් කියන හැඟීමෙන් යුක්තව මේ ළමා පරපුර ආරක්ෂා කරගන්න එක. ඔව් රංගන අපි ආරාධනාවක් කරන්නේ විවේකයට කලින් අපිට කතා කරන්න කියලා ආරාධනාවත් එක්ක අපිත් එක්ක ඉන්නවා කතා කරන්න. ඔව් දුරකථනයේ විසන්ද වෙලා තිබෙනවා. මේ අමාලි මේ වෙලාවේ Facebook පිටුව දිගහැරගෙන ඉන්නේ බොහෝ දෙනෙක්ගේ අදහස් එනවා
එකතු කරන්න නේද? ඔව්. ඒ අතර අපි තෝරගන්නවා තවත් එක් අදහසක්. ෂෙරින් අජුමේන් තමයි මේ අදහස ඉදිරිපත් කරන්නේ. ළමා අපචාර දෝෂණ මිනීමරුම් ඉතාම බහුල මෙවන් අවධියක දරුවන් සහභාගී වන සෑම ස්ථානයකම සීමාවක් වාරණයක් තිබිය යුතුයි. දෙමව්පියන් වැඩිහිටියන් දරුවන් පරිස්සම් නොකරන අවස්ථා එමටයි. අප අද මෙතරම් ළමා අපචාර දෝෂණ මිනීමරුම් අසන්නේ ඒ නිසායයි පෙනේ. බොහෝ වැඩිහිටියන් අද මද්‍රව්‍ය භාවිතයෙන් යෙදෙන නිසා මෙය තවත් හේතුවක්. සීමාව ආරක්ෂාව ඉතාම අවශ්‍යයි. ළමයින් බිලිගන්නා රකුසා ඔබ අසලමයි. මේ එක අදහසක්. ඒ වගේම අපි තවත් අදහසක් තෝරගමු. මේ අදහස ඉදිරිපත් කරලා තියෙන්නේ තරුණයෙක්. ඒ වගේ අඩුපාඩු හදලා තියෙන්න ඕනේ. මොකද ගම්වල ගොඩක් දරුවෝ ඔතනින් ලෝකයට එන්න පාර කපා ගන්නවා. ඒක හොඳ අවස්ථාවක් විදිහට මම දකිනවා. හැබැයි ඔය කතා කරන දේ ගොඩක් බරපතලයි. ඒ හින්දා රියැලිටි ෂෝ යම් ආකාරයකට සීමා පනවලා කරනවා නම් හොඳයි. ඒ විදිහට කරනවා කියලා තමයි ළමා රක්ෂණ අධිකාරිය සභාපතිවරයාත් මේ කලින් කතාවේදී සඳහන් කළේ. ඉතින් ඒ පිළිබඳව මෙහි පවත්නා නීතිය පිළිබඳව නීතිමය තත්ත්වය පිළිබඳව නිරන්තර අධීක්ෂණය කටයුතු කරන නීතිඥ අචලා සෙනවිරත්න net fm බැලුම් ගලට මේ විදිහට අදහස් එකතු කළා. මම හිතන්නේ ළමා රක්ෂණ අධිකාරිය විසින් ඒ ළමයින් සම්බන්ධයෙන් ගන්න ඒ තීරණය ගැන මමත් ඇත්තටම පක්ෂයි. මොකද හේතුව වෙළඳ දැන්වීම සහ රියැලිටි ෂෝ කියන ඒවාට දරුවෝ භාවිතා කරන එක තුළ ඔවුන්ගේ ආරක්ෂාව සම්බන්ධ ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ දැන් පහුගිය කාලේ පුරාවටම ඇතැම් ප්‍රසිද්ධ වෙච්ච සමහර තැන්වල තියෙනවා මේ දරුවෝ සම්බන්ධ විවිධාකාර අපචාර සහ ප්‍රයෝජනයන් සිද්ධ වුණා කියන එක. දෙමාපිය වුණත් රියැලිටි ෂෝ එකක් වගේ දෙයක් කිව්වොත් වෙළඳ දැන්වීමක් කිව්වොත් දරුවෙක් ඒකට යොමු කරන ප්‍රමාණය වැඩි වෙනකොට ඔවුන් හිතනවා දරුවට සම්බන්ධයෙන් ප්‍රසිද්ධියක් ලැබුණා ඒක දරුවගේ අනාගතය පැත්තෙන් හොඳයි කියලා. නමුත් ඒ මතම සමහර වෙලාවට දෙමව්පිය දරුවන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ ඒ වගේ සිද්ධියවලදී. ඒ නිසා ළමයි අර ඉඳැල්ලට එහෙම නැත්තම් හෝ නිදහසට පත් වෙන නිසා ඒ හරහා යම්කිසි පුද්ගලයන්ට දරුවන් අපයෝජනයට එහෙම නැත්තම් ඒ ආකාරයේ විවිධ දරුවන් අපරාධ වලට යොමු කරගන්න හැකියාව ලැබෙනවා. ඒ නිසා මේ එවැනි යෝජනාවක් මේකට පිටුම්පත් කරමින් පවතින ඒ කාරණා සම්බන්ධයෙන් මමත් පක්ෂ වෙනවා. දැඟමාලිමේ ලෝකේ හැම රටක්ම පාහේ ළමයින්ට එරෙහි ලිංගික හිංසනයන් අපයෝජනයන් අපරාධ වර්ධන විදිහට තමයි සැලකන්නේ. දැන් අපි දන්නවා මේ බන්ධනාගාරයේ ඉඳලා එළියට ආපු උදවිය බන්ධනාගාරය පිළිබඳ අත්දැකීම් තියෙන උදවිය net fm බැලුම්ගලත් එක්ක නිතර කතා බහ කරන වෙලාවේදී මේ ඔවුන්ගේ අදහසක් තමයි මේ විදිහට ළමා අපයෝජනයන්ට එහෙම බන්ධනාගාර ගත වුවොත් එහෙම බන්ධනාගාරයෙන් නීතිමය වශයෙන් ලැබෙන දඩුවම් වලට එහා ගිය වෙනස් අත්දැකීම් දෙකක් තමයි බන්ධනාගාර තුලදී මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ කියලා ඒ උදවිය කියන කතා අපි අහලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ අපචාරයකට කෙනෙකුට යොමු නොවෙන්නත් හේතු වෙන්න පුළුවන් මේ වගේ මේ සිදුවීම් මේ වගේ දේවල් අපි කියන එක. ඔව් රංගන දැන් මේ සිදුවීමත් එක්ක අපේ රටේ විවිධායගේ අදහස් අපි විමසා සිටියනේ. අපි දැන් යන්න හදන්නේ රංගන ඉතාලියට. ඉතාලියේ net fm විශේෂ නියෝජිත වාසනා කරුණාතිලක අපිට මේ ගැන සඳහන් කිරීමක් කළා. ඇත්තටම ලංකාවේ වගේම ඉතාලියේත් රියැලිටි ෂෝ පැවැත්වෙනවා. ලංකාවේ පැවැත්වෙන තරඟත් එක්ක බලද්දී මේ ඉතාලියේ පැවැත්වෙන තරඟවල නම් වෙනසක් දකින්න පුළුවන්. ඇත්තටම විශේෂයෙන් කියන්න ඕනේ මේ අවුරුද්දේ මේ වනතෙක් ඉතාලියේ කිසිම රියැලිටි ෂෝ එකක් පැවැත්වෙන්නේ නැහැ. විශේෂයෙන් මේ COVID-19 කොරෝනා ප්‍රශ්න හේතුවෙන් తాවකාලිකව සියලුම තරඟ නතර කරලා තියෙන්නේ. සාමාන්‍ය රූපවාහිනී නාලිකා වැඩසටහන් පමණයි පැවැත්වෙන්නේ. නමුත් කියන්න පුළුවන් පසුගිය කාලේ ඉතාමත් දැවැන්ත රියැලිටි ෂෝ පැවැත්ුණා ඉතාලියේ. මාස්ටර් චෙෆ් ඉතාලියා, ජූනියර් බේක් ඔෆ් ඉතාලියා, එක්ස් ෆැක්ටර්, ඉටලිස් ගොට් ටැලන්ට් මේ වගේ විශාල දැවැන්ත රියැලිටි ෂෝ පැවැත්ුණා. මේන් කීපයක් තිබ්බා කුඩා දරුවන් සහ නව යොවුන් වියපසවන දරුවන් සඳහා. ඇත්තටම ලංකාවේ වගේම ඉතාලියේත් මෙම ගොඩක් තරඟ පෞද්ගලික රූපවාහිනී නාලිකා හරහා තමයි පැවැත්ුනේ. මේ එක්ස් ෆැක්ටර් කියන තරඟය සඳහා නම් ඉතාලි රජයේ මැදිහත්වීමක් තිබුණු බව අපිට දැනගන්න පුළුවන් වුණා. විශේෂයෙන් එහි මුල් නිෂ්පාදකයින් එංගලන්තයේ වීම නිසා ඒ හා සමාන වැඩසටහනක් තමයි ඉතාලියේ පැවැත්ුනේ. ඊට අමතරව ඔබ මේ සඳහන් කරන ආකාරයට මේ කුඩා දරුවන් සහ නව යොවුන් වියපසවන් දරුවන් සඳහා පැවැත්වෙන රියැලිටි ෂෝ වලට ඇත්තටම ඉතාලියේ දරුවන් සහභාගී වන්නේ දෙමව්පියන් හෝ වැඩිහිටි පුද්ගලයන් සමග තමයි. නමුත් ලංකාවේ එක බලද්දී වෙනසක් දකින්න පුළුවන්. ඇත්තටම එම දරුවන්ට තම දෙමව්පියන් හෝ වැඩිහිටි පුද්ගලයන් සමග එම තරඟ අවස්ථාවට සහභාගී වීමේදී යම් සීමාවකට පමණයි ඔවුන්ගේ දෙමව්පියන් හෝ වැඩිහිටියන්ට සහභාගී වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් ප්‍රේක්ෂකාගාරයට පමණයි ඔවුන්ගේ දෙමව්පියන්ට සහ වැඩිහිටියන්ට යාමට අවස්ථාව ලැබෙන්නේ.
දැන් දෙමාපියන්ගේ වගකීමෙන් කිසියම් ආකාරයක මිදුල මේ දරුවා වෙනත් කෙනෙකුට දෙනවා නම් ඒ කෙනාට මේ දරුවාගේ වගකීම් පිළිබඳව වගකීමට එහා ගිය වගවීමක් තිබිය යුතුයි. සහ ඒ ගැන විශ්වාසයක් ඇති වෙලා තියෙනවා නම් තමන්ගේ දෙමාපියන්ට මේ දරුවා මෙන්න මෙතන දුන්නොත් ගැටලුවක් නැහැ කියලා. ඉතින් ඒ විශ්වාසය ගොඩනැංවෙන්න විවිධාකාරයේ නීති සකස් වෙන්න ඕන වගේම ඒ දේවල් විධිමත්ව නියාමනය වෙන්න ඕන. නැත්තම් සමස්තයක් විදියට ලංකාවට රියැලිටි වැඩසටහන් දරුවන්න යොදාගෙන කරනේවා සහ මුලින්ම එපා කියලා වර්ණය කරලා දැම්මොත් එහෙම එය කොයිතරම්නම් මේ අපේ රටේ දරුවන්ගේ අනාගතයට බලපාන්න පුළුවන්. දැන් අර ඉතාලියේ තියෙන තත්ත්වය පිළිබඳවනේ වාසනා කරුණාතිලක සඳහන් කළේ. දැන් ඒ රට පවතින තවත් කරුණු මේ විදිහට සඳහන් කළා. මේ වගේ තරඟ ආරම්භ කිරීමට කලින් ඇත්තටම රූපවාහිනී නාලිකා ආයතන රජයත් සමග යම් යම් කොන්දේසි එකඟතාවන් වලට පැමිණෙනවා. ඔවුන් බැඳී සිටින වායම එකඟතාවයන් වලට යටත් වීමට ඇත්තටම දෙමාපියන්ට උනත් කිසිම සැකයක් බයක් නැහැ දරුවන් මෙවෙන් තරඟ වලට යවන්න. විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ ඉතාලිය කියන්නේ හරිම නිදහස් රටක්. ස්වාධීන තියෙන ගැනීමේ අයිතියේ තියෙන රටක්. කිසිම කෙනෙකුට කිසිම පුද්ගලයෙකුට බලහත්කාරකමක් කරන්න පුළුවන් තත්ත්වයක් මේ රටේ නැහැ ඇත්තටම. එකඟතාවයකින් තොරව අවුරුදු 13ට වැඩි දරුවන් ඇත්තරම සැලකිනවා වැඩිහිටි දරුවන් විදියට ඔවුන් දැනුම් තේරුම් නැති දරුවන් විදියට. ඉතින් කිසිම කෙනෙකුට ඔවුන්ට බලහත්කාරකමක් අපයෝජනයක් සිදු කිරීමට හැකියාවක් නැහැ ඔවුන්ගේ කැමැත්තක් නැතුව. අද මුල් කාලේ මම කතා කරන්නේ ඇත්ත ප්‍රශ්නේ මේකයි. ළමා ආරක්ෂණ අධිකාරිය කියන්නේ ලංකාව විශේෂ බලතල තියෙන ආයතනයකට වඩා එහාටගේ බලතල තියෙන ළමා ආරක්ෂණ අධිකාරියේ ළමයි සම්බන්ධ තීන්දුව ගන්න. 1998 අංක 53 විශාල බලතල කිවල බැලුවොත් විශාල බලතල ප්‍රමාණයක් තියෙනවා. හැබැයි දැන් මේ අධිකාරිය මෙහෙම කියගෙන එනකොට 2018 එක්සත් ජාතීන්ගේ ළමා ආරක්ෂණ කමිටුවේදී ඒ අය ගේනවා චෝදනා අද මේ ශ්‍රී ලංකාව ළමයි සම්බන්ධයෙන් ක්‍රියාත්මක වීමේදී රටක ජාතික ප්‍රතිපත්තියක් පැහැදිලිම අවශ්‍යයි මේ ජාතියේ සම්පත වන ළමයින්ව ආරක්ෂා කරගන්න එක. ඉතින් මොකද අපි දන්නවා ලංකාවේ ජාත්‍යන්තරවත් විවිධ අවස්ථාවන් වලදී වාර්තා වෙලා තියෙන මේ පුංචි දරුවන් යොදාගෙන විවිධාකාරයේ අසභ්‍ය වීඩියෝ පටයන් වලට යොදාගත්තු අවස්ථාවන් আদি මේ ලෝකයේ බොහෝ සිදුවීම් වාර්තා වෙන. ඒ නිසා අපේ දරුවන් සුරක්ෂිතයි කියලා අපිට හිතාදාගෙන ඉන්න බෑ. හැමතිස්සෙම අපිට මේ දරුවෝ ජීවත් වෙන සමාජයේ පරිසරය පිළිබඳව අවධානයෙන් ඉන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා ඔවුන් හැමතිස්සෙම අනාරක්ෂිතයි කියනට වඩා ඔවුන්ව සුරක්ෂිත කර ගැනීම වැඩිහිටි අපගේ වගකීමක්. දැන් පෞගේ දවස ළමාලේ වෙච්ච සිදුවීමක් නෙමේ රියැලිටි වැඩසටහනට සහභාගී වෙච්ච මේ වැඩසටහනේ නිෂ්පාදන කණ්ඩායමේ ඉඳපු පුජ්‍යලේක ඔහු පෞද්ගලික උපකාරක පන්ති කරපු පුජ්‍යලේක් ඒ වගේම ඔහු මේ ළමයින් යොදාගෙන විවිධාකාරයේ දේවල් පටිගත කළාය කියලා චෝදනා එල්ල වෙච්ච පුජ්‍යලේක්. ඉතින් එවැනි ඒ සිදුවීමට සම්බන්ධව දැන් මාධ්‍ය ආයතනවල චෝදනාවල් එල්ල වුණා. මේ ජනමාධ්‍ය තුල මේ විදිහේ වැඩසටහන් ගියහම පස්සේ තමයි මේ ප්‍රශ්න ඇති වෙන්නේ කියලා. ඉතින් ඒ කාරණාවත් එක්ක අපිත් එක්ක මේ කතාබහට එකතුණා දෙරණ මාධ්‍යාලයේ උපසභාපතිතුමා ලක්ෂර විතාන් වික්‍රමගේ මහත්මයා. දැන් මේ සම්බන්ධයෙන් අදහස් දක්වන අනෙක් සමාජ ක්‍රියාකාරීන් කියන්නේ මේ තහනම් කිරීම නෙමෙයි කෙරෙන්න ඕනේ මේක රජයේ නියම් නියාමනයක් කළ යුතුයි කියලා. ඒක සම්බන්ධයෙන් ඒක නියාමනයක් කරන්න ඕනේ. ඒ කියන්නේ නියාමනයක් කියන්නේ මෙහෙම ඒවට ගන්න ඕනේ. දැන් අපි ඒ යටතේ තමයි ඉන්නේ නැති වුණත් කියලා. ඒ කියන්නේ දෙමව්පියෝ හැම වෙලාවෙම ඉන්න ඕනේ. දෙමව්පියන්ගේ යටතේ ඉන්න ඕනේ. ඔය කියන මනුස්සය කළ තියෙන දෙමව්පියෝ යාළු කරගෙන මේ දෙමව්පියෝ එක්ක ඒවට උදව් කරන මුවාවෙන් ඇවිල්ලා මේ වගේ වැඩ කරලා තියෙනවා. ඒක මිනිස්සු හැමතැනම ඉන්න පුළුවන්. ඒ රිසෝවල විතර නෙවෙයි. රියලිටි ෂෝ වල මොකක් හරි අමුත්තක් තියෙනවා. කොට මේ දැන්
අපේ සමාජයේ තියෙනනේ ජනප්‍රිය හැම දෙයකම ගහන දැන් මේම පුංචි ළමයි දක්ෂතාම් පෙන්නකොට දක්ෂතා පෙන්නනකොට ගොඩාක් අය ඒක ගැන බලලා සතුටු වෙලා ඒකට හොඳයි කියනවා ඒ වුණාට සමහර අය ඉන්නවා තමුන්ගේ ළමයින්ට ඒ දක්ෂතාම නැති වෙනකොට ඒකට අකමැතිකත් දැන් අපි තුන් පොඩි මේවා තරඟ අපි තුන් බලන ක්‍රීඩා කියලා ඔව් බලන ක්‍රීඩා තරඟ නවත්තන්න ඕනේ ඉතින් ඔය කියන ක්‍රමේ මේ එතකොට අපේ ස්පෝර්ට්ස් වලට අන්තිමට චූටි කාලේ ඉඳලා ට්‍රේන් වෙලා වෙන රටවල ළමයි ආපුවාම අද වැඩසටහන ගැන අපි පූර්ව වශයෙන් අපේ Facebook පිටුවේ පළ කළා මේ වැඩසටහන සම්බන්ධයෙන් මේ මතය සම්බන්ධයෙන් ඔබේ අදහස් එකතු කරන්න කියලා ශ්‍රියා රෝහිණි සඳහන් කරනවා රියැලිටි වැඩසටහන් වාරණය විතරක්ම මදි ඒ කියන්නේ එහා ගිය මේ වාරණය කරනවාද නැත්නම් එහා ගිය අත්‍යවශ්‍ය කාරණා බොහොමයක් සිද්ධ වෙන්න ඕනේ වගේම අසෙල් නිශාන් සඳහන් කරනවා මීඩියා කරන ඇවුන්ට ඒක තේරෙන්නේ නැහැ උන්ගේ ඇවුන්ගේ එකෙක්ට වෙන්න ඕන ඒ ගැන තේරෙන්න මේ වගේ විවිධාකාර මතයන් අදහස් මේ සමාජය තුළ තියෙනවා කෙසේ නමුත් මේ කොයි ආකාරයේ අදහස් තිබුණත් අපි නිවැරදි දේ කුමක්ද ඇසවා බැලීම කළ යුතුයි සහ මේ ප්‍රශ්නයන්ට විසඳුම් අනිවාර්යෙන්ම සෙවිය යුතුයි මේ කතාබහ තවදුරටත් ඉදිරියට ගියා ඒ සමග අපිත් එක්කතු වෙනවා දෙරණ මාධ්‍යාලයේ උපසභාපති ලක්සිරි වික්‍රමගේ මහත්මයා දැන් රජය යම් සහයක් දරුවොත් මේ සම්බන්ධයෙන් යම් නියාමනයක් යම් නීති රීති මාර්ග අනිවාර්යෙන් එහෙමපත් තිබ්බ ඕනේ ඒක හරි ඒ වාර දැන් දහතුනෙන් පල්ලෙහා බෑ වගේ කතන්ද බොරු කතන්දරනේ කියන්නේ සූටිම ළමයි මේ මාර දක්ෂතා පෙන්නන්නේ අපේ ඉන්න අවුරුදු 4 ළමයි කුදුම දක්ෂයි දොරදෙන් දැන් අර දැන් සමහර ඒවා තියෙනනේ කරන්න බැරි ඒවා ඒ කියන්නේ බෑඳ ළමා ගීත විතරක් කියන්න ඕනේ වගේ එකක් කිව්වොත් දැන් හරි ඔකේ හැමතැනම ඒ ළමයි ඒ තරකවල කියන්නේ ලොකු වැඩිහිටි ගීතන මොකද ඒගොල්ලන්ගේ විශේෂ විශේෂී දක්ෂතා පෙන්නන්න බෑනේ සරල ළමා ගීතවල කියන්නේ සංකීර්ණ අමාරු ගීතනේ මේගොල්ලෝ ගායනා කරන්නේ ඒක කොහොමද විශේෂී දක්ෂතා මත වෙන්නේ ලෝකේ ගොහවත් එහෙම නේ කියන්නේ මේ ළමා තරඟවල ළමා ගීත විතරක් කියන්නේ දැන් ඔය අපේ තරගයක් ඇතුලේ එක සීසන් එක ගීත 10ක් විතර කියවෙන්නේ ළමා ගීත ලංකාවේ 100ක්වත් නැහැ එතකොට කොහොමද කරන්නේ අනිත් එක ළමා ගීත සරල ඒ තරම් සරලයි මේකෙන් ඒ දක්ෂකම් හොයන්න බෑ ඒක සරල වැඩි ලෝකේ තියෙන අවස්ථාවන් ලෝකේ පොඩි ළමයින්ට තියෙන අවස්ථාවන් අපේ රටේ ළමයින්ට නැති කරන්න කියලා තමයි කියන කට්ටිය කියන්නේ ළමා උපචාර පාලනය කිරීමට රියැලිටි වැඩසටහන් තහනම් කිරීම අවුරුදු 13 අඩු දරුවන් යොදා ගන්නා ලෙස පැතිරෙන සමාජ අදහස් පිළිබඳව අද නිතිෆින් බැලුම් ගල අපේ වැඩසටහනින් කතා කරමින් ඉන්නේ. ඉතින් මේ පිළිබඳ සමාජයේ බොහෝ දෙනා අතර විවිධාකාර වූ අදහස් පවතිනවා. කෙසේ නමුත් මේ ප්‍රශ්නය දිහා බැලුවම අර අපේ මුලින් සඳහන් කළා වගේ ඔබේ දරුවාට මේ උණු දවසකට ඔබට තේරෙන මේ වේදනාව කොහොමද ඒ දරුවාට ඒක කොයි විදිහටද බලපාන්නේ කියලා. කෙසේ නමුත් දෙයක් වෙනකම් බලන් ඉන්නේ නැතුව ඒ දේ මේ ප්‍රශ්නෙට උත්තර ආයමතේදී සිදුවනකම් බලන් ඉන්නේ නැතුව දැන්ම සොයාගත්තොත් නිවරදිව මේ ගැටේ ලියාගත්තොත් මේ වගේ දේවල් වලට යලි යලිත් මූණ දීමට සිදුවන්නේ නැහැ. ඒ වගේමයි මතක් කරන්නට ඕන ගොඩක් වෙලාවට පාසල් දරුවන්ට කියන්නේ කුඩාම දරුවන්ට නෙමෙයි අපේ සමාජයේ කියන දැනුමක් තියෙන පාසල් දරුවන්ට උනත් ලිංගික අධ්‍යාපනය කියන දේ ලබා දීමේ කාර්යතුලදී ගුරුවරුන් ඒ වගේම දෙමව්පියන් සමාජයේ බොහෝ අය පැකිලීමකට ලක් වෙලා තියෙනවා. නමුත් මේ අධ්‍යාපනය දරුවන්ට ලබා දෙන්න ඕන. මොකද සමාජයේ කියන තේරුමක් තියෙන දරුවන්ට මේ අධ්‍යාපනය ලබා දීලා මේ ගැන තේරුම් කිරීමක් සඳහන් කිරීම වරදක් නෙමෙයි. මේ කතාබහට අපිත් එක්ක රංගන දුරකථනෙන් කෙනෙක් සම්බන්ධ වෙනවා. හේරත් මහත්මිය අයබෝවන්. හේ සුබ දාසෙන ඔබතුමාලාට ක්‍රියාත්මක දිව්‍යංගේ ආශිර්වාදෙම ලැබෙන්න ඕන. රට ජාතිය මේ ජනතාවගේ මේ බුද්ධිය වර්ධනය කරගැනීමට සහයෝග දීම ගැන විශේෂයෙන්ම මේකට වගකීම්පේ රටේ පාලක පක්ෂයේ ඒ අතරතුර මේ අහිංසක ජනතාවගේ බුද්ධිය ඥාන ශක්තිය ඒවා වර්ධනය සමගිය ඇති කරගෙන ළමයින්ගේ තියෙන ඒ අතරට ඕන මේ ගුණධර්ම සම්බන්ධ කරන්න අපි පාලක පක්ෂයේ යන කොටගෙන විවිධ අදහස් කරන රටේ දූෂණයේ ඒවා නැති කරන්නේ නැතුව ඒවා අතරින් මේ ජනතාවට මොනවා කරත් මොනවා කිව්වත් කවදාකවත් වැඩ කරන්න විශේෂයෙන්ම පාලක පක්ෂයේ දැන් මේ ඉස්සරහට ඉදිරියට සමගියෙන් සමාදානයෙන් ජනතාවට යම්කිසි සත්‍ය අවබෝධ කරගෙන යනවා නම් නීතිය හරියටම ක්‍රියාත්මක කරගන්න පුළුවන් නම් එතනින් තමයි පටන් ගන්න ඕනේ. ඉස්ලාම නීතිය පාලක පක්ෂයට අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්න ඕනේ.
හොඳයි පාලකයෝ වගේම පාලිතයෝ ගෙත් වගකීමක් තමයි මේ මොකද දැන් පාලනය කිව්වන් පස්සේ ගෙදර දරුවාව පාලනය කරනකොට ගෙදර අම්මා තාත්තා තමයි පාලකයා පාසලට ගියාට පස්සේ පාසලේ ගුරුවරයා විදුහල්පතිවරයා තමයි පාලකයා බස් රථ යනකොට ඒ බස් රථයේ ඉන්න රියදුරාව කොන්දොස්තරයා තමයි පාලකයා ඉතින් මේ දරුවා ගැවසින්නේ කුමන කලාපය තුළද එහි පාලනය දරන එහි වගකීම දරන උදවිය හරියට වගකීමට එහාගේ වගකීමෙන් මේ දරුවා ආරක්ෂා කරනවා නම් දරුවන් රකින්න වෙනම ආයතන අවශ්‍ය වෙන්නේ නැහැ කොහොමවත් රටේ නීතිය ක්‍රියාත්මක කරන්න ජාතික ළමා ආරක්ෂණ අධිකාරිය जातिक लमारक्षक अधिकारी अधिकारी सभापति वर्या विधियट मुखुमा मे संबंधी लमारक्षक अधिकारी लमारक्षक अधिकारी उत्साह अब दिन निर्माण कलयुक्ते लमैन सदरव इहि लमा सहभागी जातिक लमारक्षक अधिकारी අධිකාරිය ඒ විදිහට ක්‍රියාත්මක වෙවි කියන බලාපොරොත්තුව අපසතුව තියෙනවා. ඉතින් මේ තියෙන නීතිමය තත්ත්වය පිළිබඳව එහි පදනම කතා කළා නීතිඥ අචලාසන විරත්න. ලමාරක්ෂණ අධිකාරිය මේ රේඩියෝ ෂෝ එකයි දැන්වීම සම්බන්ධ කරන ක්‍රියාදාමයේ මතම දරුවන්ගේ ආරක්ෂාව සපයනවා කියලා කියන බෑ. ලමාරක්ෂණ අධිකාරියට ලොකු වගකීමක් තියෙනවා. ඒ සම්බන්ධයෙන් ඊට වඩා වැඩි අවධානයක් යොමු කරන්න දරුවා සම්බන්ධයෙන්. ඒ වගේ කියන්නේ ප්‍රාථමික දේවල් අනුගමනය කරන්න පුළුවන්. නමුත් ඒ මතම දරුවන්ගේ ආරක්ෂාව පෙරතනවා කියන බෑ. පහුගිය කාල සීමාවට සිද්ධ වෙච්ච දේවල් තියෙන්නේ රේඩියෝ ෂෝ වලට ගිහිල්ලවත් දරුවන් දැන්වීම වලට ගිය දරුවන් දවස් නෙවෙයි. සමාජයේ අන්‍යම් තැන්වල විච්ච කියන්නේ අපරාධකරුවන් දරුවන් භාවිත කළ සිද්ධ मरण संख्या देखट वड़ा स्थूलता जाती विनाश प्रधान वशन लोके अत्यावश्य भव अपट पेटी लगे कल्पना लमीन लगे दिन मुदल खाटदे
ළමයින්ගේ දෙමව්පියන්ට. ඒ කියන්නේ මේ ළමයින් මෙහෙකාර සේවයක යොදා ගැනීම පැනින්නේ ඔබ කල්පනා කරලා බලන්න. ඒ කියන්නේ ලංකාවේ වයස අවුරුදු 16 දක්වා අද කම්කරු නීතිය අනුව ළමයෙකු සේවය යොදා ගන්නට බැහැ. පරිදි ලබන සේවය යොදා ගන්නට බැහැ. ඒ නිසා මම ඉතාමත් ආදරෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා මේ වැඩේ කරන්නට එපා. ඒ නිසා අපි නීති සම්පාදනය කිරීම සහ නියාමනය කිරීමට තාම නොදොරෙදි බලාපොරොත්තු වෙනවා. මේ රියැලිටි වැඩසටහන් වලට ඊට අමතරව වෙනද දැන්වීම් වලට ඒ කතා කළේ ජාතික ළමා රක්ෂණ අධිකාරියේ සභාපතිවරයා මුදිත විතානපතිල මහත්මයා. ළමා අපචාර පාලනය කිරීමට ලංකාවේ පවත්නාව රියැලිටි වැඩසටහන් තහනම් කිරීම එහෙම නැත්නම් වයස අවුරුදු 18 12 නියදා ගැනීම නතර කරන්න කියලා විවිධාකාරයේ සමාජීය කතා බහක් ඇති වෙලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් නීති කෙඳුපත් සකස් වෙමින් තියෙනවා කියන කාරණාවයි කතා බහ කෙරුණේ. ඉතින් මේ සාකච්ඡාවේදී net fm බැලුම්ගල යෝජනා කරන්නේ මේ සමස්තය තහනම් කරනවට වඩා මේවා විධිමත්ව නියාමනය කරලා දරුවන්ගේ දක්ෂතා ඉස්මතු කරන්න වේදිකාවකුත් සකස් කරන්න පුළුවන් නම් ඒ වගේම දරුවන්ගේ ආරක්ෂාව පිළිබඳව හැම කෙනෙකුටම තහවුරුවක් වෙන්න පුළුවන් වටා පිටාවක් අපිට නිර්මාණය කරගන්න පුළුවන් නම් කොච්චර හොඳද කියන කාරණාවයි අපි සාකච්ඡා කරමින් ඉන්නේ. රංගන යම් තැනක ගැටලුවක් තියෙනවා නම් පවතින තත්ත්වය මේ වෙනස් කිරීමක් කරන්න ඕන නම් සිස්ටම් චේන්ජ් එකක් ඕනි නම් අනිවාර්යයෙන්ම කළ යුතු අවස්ථාවක් කළ යුතුයි. අපි ඒ ගැනයි කතා කරමින් ඉන්නේ. ඉතින් මේ කතා බහට අපි නිතරින්ම අපි එකතු කරගන්නවා අපිත් එක්ක අපි වහන ඒ වගේම net fm facebook පිටුව හරහා බැලුම්ගල facebook පිටුව හරහා අපිව සමග සම්බන්ධ වෙන අය නිසා අපි මේ වෙලාවේ උපුටා ගැනීමක් කරනවා. අපි ඒ දවසේ පළ කර facebook post එකට මොන වගේ ප්‍රතිචාරද දක්වලා තියෙන්නේ කියලා. මේ comment එක සඳහන් කරන්නේ අසංක නලින්ද. සමාජයේ සුවපත් කිරීම අත්‍යවශ්‍ය කාරණයක්. රියැලිටි වත් කිරීම ප්‍රමාණවත් නැහැ. නමුත් යම් යම් සීමා පැනවීම හොඳ ආරම්භයක්. ඒ වගේම ජගත් කුමාර කියනවා මෙහෙම අනිවාර්යෙන්ම එහෙම කළ යුතුයි. ළමයින්ට ළමා කාලය දිය යුතුයි. රියැලිටි එකකට යනවා කියන්නේ අඩුම ගානේ ළමයිට කන්නවත් වෙලාවක් නැහැ. පුංචි කාලෙම පුරුදු කරන්නේ අනික පරදවන්න. ඒ මදිවට ළමයි කියන සින්දු අපිවත් අම්මා අපිවත් තවමත් අම්මල තාත්තල ඉස්සරහා අදටත් කියන්නේ නැති සින්දු තමයි. මේ විවිධාකාර අදහස්. මේ අදහස් අතර තියෙන පැටලි සාගතෙන් ලියා ගන්න. ඒ වගේම සිස්ටම් එකේ චේන්ජ් කරන්න ඕන තැන් කොහොමද කියලා හොයලා බලන්න තමයි අපි තවදුරටත් මේ විදියට වැඩසටහන් ඉදිරිපත් කරන්නේ. ඒ ක්‍රමවේදයන් වෙනස් කරන්න නීතිමය වශයෙන් අත්‍යවශ්‍යතාවයක් තිබෙනවා. ඒ සම්බන්ධයෙන් කතා කළා නීතිඥ අචලාසන විරත්න. අවුරුදු 17කට වඩා අඩු එතන වයස සීමා බලන දරුවෙක්ට යම් දෙයක් අවබෝධ කරගන්න තමන්ට යම් අපරාධයක් සිද්ධ වෙනවා නම් ඒ ගැන කියන්න ඒ වගේ යම් කිසි ආකාරයේ දැනුමක් කියන දරුවෙක්ද අවුරුදු 17කට වඩා අඩු කියන මට්ටමේ කියන ඒක කෙනෙක්ට කියන්න පුළුවන් තත්ත්වයක ඉන්න දරුවෙක්ද කියන ඔහුගේ මානසිකත්වය. ඒ නිසා තමයි අවුරුදු 17කට වඩා අඩු කියලා සැලකන්නේ. නමුත් ඊට වඩා වැඩි දරුවන් සම්බන්ධයෙන් අවුරුදු 14 15 දාසිය සම්බන්ධයෙන් මේ කාරණාව තියෙනවා. අවම විදිහට ඒ වගේ අඩු වයස් සීමාවක දරුවන් ඒ වගේ ප්‍රසංග වලට යොදා ගන්න නිසා වරෙන් දැන්වීම සම්බන්ධයෙන් සීමාවක් දෙනවා නම් එක හොඳයි. නමුත් අනිත් පැත්තෙන් ඒ වගේ දෙයක් වාර්ණයට ලක් කරනකොට දරුවෙගේ නිර්මාණශීලී හැකියාව එහෙම නැත්නම් දරුවෙගේ ඉතින උන්ගේ සහජ හැකියාවන් වලට යම් කිසි ආකාරයෙන් බාධාවත් වෙනවාද එහෙම නැත්නම් ඔවුන්ට ඉද ප්‍රස්තාවන් අනාගත උන්ගේ සමහර අත්ලාවක සමහර දරුවන්ට නර්තනය සම්බන්ධයෙන් ගායනය සම්බන්ධයෙන් නම් ආසාවල් තියෙන්න පුළුවන් ඔවුන්ගේ අනාගතය. නමුත් ඒ දේවල් යම්කිසි ආකාරයෙන් අර බාධාවක් ඇති වෙනවාද මේ කියන කාරණා. නමුත් මම හිතන්නේ මේ දැන් තියෙන සමාජ තත්ත්වය හැටියට වඩා වැදගත් වෙන්නේ දරුවන්ගේ ආරක්ෂාව සම්බන්ධ යම් පිළිවෙතක් යම් කාල සීමාවකට හරි මේක මේ තත්ත්වය මර්ධනය වෙනකන් මේ තත්ත්වය අත්‍යවශ්‍යට පත් වෙනකන් හරි එහෙම දෙයක් කරන එක. අපේ රටේ කාලෙන් කාලට මොකක් හරි ගැටලුවක් වුණාන් පස්සේ ගැටලුවට తాවකාලික විසඳුම් හොයනවා. සමහර ලාවට ත්‍රිරෝද අනතුරක් වුණොත් එහෙම ත්‍රිරෝද රථේ පාට කරන්න ඕනේ මේ පාටෙන්. නැත්නම් පාසල් ළමුන් ප්‍රවාහනය කරන බස් රථයක් වුණොත් එම් බස් රථ පාට කරන්න ඕනේ මේ පාටෙන්. එම් විවිධාකාරයේ ෂණික තීන්දුව తీරන ගන්නවා. හැබැයි ඒවා සතිය දෙකක් මාසයක් යනකොට මේ දේවල් ටික අමතක වෙලා යනෝ. නවුත් අර්ථිබිච්ච පරණ තත්ත්වෙම උදා වෙනවා. ඉතින් මේ අපි සාකච්ඡාවට ලක් කරපු රියැලිටි වැඩසටහන් වලට සහභාගී වෙන ළමුන්ව අපයෝජනයට ලක්වීම නිසා මේ රියැලිටි වැඩසටහන් සමුලෙම නතර කළ යුතුයි කියන යෝජනාවට අපි අදහස් කරන්නේ අපි එකතු කරන්නේ මේ දේවල් නියාමනය කරන්න. නමුත් මේ දේවල් තහනම් කිරීම කළ යුතු නැහැ. මොකද එහෙම වුණොත් එම රටේ බොහෝ පාර්ශවයන් වහලා දාන්න වේ. උපකාරක පන්ති වහන්න වේ, ආගමික ස්ථාන වහන්න සිද්ධ වේ, පාසල වහන්න වේ, සමහර ලාවට ගෙදරින් දරුවා අපහසුතාවයට පත් වෙන අවස්ථාවල් තියෙනවා, අපයෝජන ලක් වෙන අවස්ථාවල් තියෙනවා. ඒ නිසා ගෙදරත් වහලා දාන්න, ගෙදරත් තහනම් කරන්න වේ. ඒ නිසා මේ තහනම් කිරීම වලින් මේ ප්‍රශ්නේ විසඳන්න බැහැ කියන කාරණාවයි අපිට පැහැදිලි වෙන්නේ. මේ චේන්ජ් එක කරද්දී අපි අනිවාර්යයෙන්ම ඔබ අනිවාර්යයෙන්ම කළ යුතු වන්නේ ඔබේ ගෙදරින් මේක ආරම්භ කරන එක. ආදරණීය දෙමව්පියනි, ඔබ අපි වහගෙන ඉන්නව නම් අනිවාර්යයෙන්ම කරන්න. ඔබේ දරුවත් එක්ක ආදරණීයව කතා කරන්න, අදහස් හුවමාරු කරගන්න. එවිට මේ පවතින ගැටලු යම් තාක් දුරකට හෝ අවම කරලා දරුවන්ගේ ළඟ තියෙන ගැටලුවට පිළිතුරු ඔබටම සොයා දිය හැකියි. සුබ දවසක්. මම රංගන. මම මාලි.